දෙන්නට ගන්න බැරුවේ බෙස්සල මේ උරේ හද නෑ දෙපැත්තෙන් උස්සලා තියාගමු කල් ඇයිද මන් දන්නේ නැහැ අර පොඩ්ඩක් නිකේ මොලේ ඔක බැලන්ස් අනිත් පැත්තට කරකේ දාන්න ලිමිට උස්සපල්ලක ඔකට ඒක කිලෝ 100කට වැඩි වගේ මට තේරෙනවා හරි උස්සක තියාගන්න වලකි නෑ වලකි නෑ හරි වැඩි දුර නෑ ඊ රෑම හරි මාව ඕනේ නෑනේ ආ මාව හරි ඉර මීට උසපල්ල අරේ වැදිලා තිබුණ නෑනේ අර උඩ දිගාතට දාලා ගිරන්න බැරුවේ කියන්නේ 80ක් විතර අදී කිය. මේ පොට බල මේ තියන්නේ. ඔය එහෙ තියෙන්නේ කිරුල තියෙන්නේ. ඔය ඔය ඔය. මේ කොහෙන්ද මේ දාන්නේ? මාළු අනිත් පැත්තනේ බං අරන් තියෙන්නේ. එතෙන්ට ගිලගම් අඩි 6කට වඩා උසයි නේ මාළු කුරියව හරිනේ ඕ දෙනවා මොකේද කොහමද අනිත් පැත්තෙන් ආ හරි ඔක ඉස්සරහ බලන්න යක්ෂයා උල්ලන්න එපා උල්ලන්න එපා බලන්න බීම වැදිලා නෑනේ ඔහොම තියපිය මං උස්සන්න ඔහොම තියෝ 88ද ඔහොම තිය බීම වැදිලා ආගෙන තින්න ඔහොම තිය
ගොම තියා ඌ අනනන ඔබට ඔබට ඔහොමිනොමිනොමිනොමින් ඔමින්දමින් 78 තමයි 76 වරදා කිලෝ තුනක් යාට බලේ ඒක තමයි මං කිව්වේ 76 කාල්ක දෙකක්ද කොහෙද දෙකක් අර තුනක් අර අරව බලන්න තමයි අතෝතේ කිලින් වෙලා තාලා යනවා යම් විහාරය නයිරසෝ නයිරසෝ තත්තනේ අනේ කියවන්න නැහැ ඒක වල් සර් වෙන්නපා ඕහ් පැත්තරලයි ඔය කොහෙන්ද දාලා තියෙන්නේ ඇන්ඩ්‍රොයිඩ් පිස්සුවා දැන් මේක ගෙනියන්න බෑනේ මේක බෝට්ටුවේ තියෙන්නේ නෑනේ නේ හරි හරි අපි ලනු පා ගන්න එපා පාගලා දාමු ඉතින් නිකන් ඉන්න එක හයි හයිද බාහිර දිවිච්චා දැන් 250 දාපු සර් මොනවද මේ නගන්න කියලා බන්නවනෝ ආ ෆොටෝ එකක්ද මොනවාද ආ කිලෝ 150ක මාළු කුරිය ඔව් මොන මැච් එකද අද මොරෙක් කාලා කිලෝ 500 කතර කඩාගෙන ගිහිල්ලා මක්කරන්න කියන්නේ මෙහෙමයි ඒක තමයි කියන්නේ